මං කවදාහරි ලොකු වුණාම ලොකු කඩයක් දානවා. කඩේ ගොඩක් චොක්ලට් ජාති විකුණන්න තියෙනවා. මට ඕනුනහම ඕන වෙලාවට චොක්ලට් එකක් අරන් කනවා. මේ මත්යම් දිනක ව්‍යාපාරයක් කරන බව කියන තුන්වන ශ්‍රේණිය ළමයිගේ ප්‍රකාශයකේ. තවත් ළමයෙකු කියන්නේ තමාට ලැබෙන පළවෙනි වැටුපෙන් සම්පූර්ණයෙන්ම සීනි බොල කන බවය. මේ ආකාරයේ ළමා සිතුම් පෙතුම් අප අනන්තවත් අසහායත්වෙමු. මේවායේ කිසියම් වැදගත්කමක් හෝ ගැඹුරක් අධ්‍යයන විමසා බැලීම කාලෝචිතයයි මට හැඟුණි. පසුගිය දිනක වෘත්තීය මාර්ගෝපදේශනය ආරම්භ කළ යුත්තේ කවර පන්තියකදී නැත්නම් වයස් සීමාවකදීද යන ප්‍රශ්නය සාකච්ඡාවට භාජනය වූ තැනකදීය. ප්‍රාථමික පන්තිවල සිටම වෘත්තීය මාර්ගෝපදේශන ලබා දිය යුතුයයි ඇතම් ගුරුවරයෙක් කිය. අධ්‍යාපනයේ පරමාර්ථයට පටහැනි බවත් වෘත්තීය ගවේෂණයන් පිළිබඳ අදහස් ද්විතීක ජ්‍යෙෂ්ඨ සිසුන් සීමා කළ යුතු බවත් තව කෙකී අදහසක් විය. මාර්ගෝපදේශන ඉතිහාසය තුළ ගවේෂණය කරන්නෙකුට මෙම සංවාදී තරමක් පිළිනු එකක් බවට කිසිදු සැකයක් නැත. මන්ද ඉතිහාසය පුරා මේ ප්‍රවණතාවක් ලෙස සංවාදයට නතු විය ඇති නිසායි. එහෙත් මේ මොහොතේ අපට අලුත්ය. දෙමව්පියන්ට මෙන්ම ගුරුවරුන්ටද වැදගත් විය හැක. විවිධ උපදේශන විශේෂඥයින් විද්‍යුතුන් හා මාර්ගෝපදේශක උපදේශකයන් මේ පිළිබඳ නොයෙක් මතිමතාන්තර චින්තන හා සංකල්පීය අදහස් ඉදිරිපත් කර තිබේ. ඒ ආශ්‍රයෙන් අපට වැදගත් විය හැකි කිසියම් ආලෝකයක් ලාංකීය පන්ති කාමරය තුළටත් දෙමව්පිය සංවාදයටත් අවශ්‍ය වී තිබේ. 1951 තරම් ඈත වකවානුවකදී ගිනස් බර්ග් වෘත්තීය තේරීම් පිළිබඳ න්‍යායක් ඉදිරිපත් කළ අතර මහිලා ශිෂ්‍යයාගේ වයස පිළිබඳ ඔහුගේ සැලකිල්ල යොමු විය. ජිනස් බර්ග් තියරිය අනුව ප්‍රකට මෙම වෘත්තීය පිළිබඳ න්‍යායයේදී ළමයාගේ වයස් සීමාව පදනම් කරගනිමින් ඔහු අවදීන් තුනක් හඳුන්වා දුන්නේ එනම් මනක්කල්පිත තේරීම් අවදී අත්හදා බැලීම් තේරීම් අවදී යථාර්ථ තේරීම් අවදී යනුවෙනි. මෙහිදී මනක්කල්පිත තේරීම් අවදියට ගැනුනේ වයස අවුරුදු 6ත් 11ත් අතර ළමුන්ය. දෙවැනි අවදියේදී 11 17ත් අතර ඌ ළමුන්ද තෙවන අවදියේදී වයස 17ත් 20ත් අතර විය. අපගේ සාමාන්‍ය පාඩකයා මේ න්‍යායාත්මක බෙදීම් ගැන එතරම් වදන වුන් බැව් මම දනිමි. එහෙත් මේ න්‍යායාත්මක පදනම මත ඇති විද්‍යාත්මක ප්‍රවේශය අපට කිසියම් මඟ පෙන්වීමක් කරති මම විශ්වාස කරමි. පාසල් අධ්‍යාපනයේ මූලික අරමුණ වැඩ ලෝකයට අවශ්‍ය මිනිසුන් නිර්මාණය කිරීමයි කිසිවෙක් සිතන්නේ නම් ඒ සපුරාම මුලාවකේ ඒ අනුශාංගික හෝ ද්විතීක කරුණක් පමණි. එහෙත් අධ්‍යාපනය සපුරාම වැඩ ලෝකයෙන් වියුක්ත කර සලකන්නේ නම් එයින් අධ්‍යාපනයේ බරපතල අර්බුදයකට පත්වන නොඅනුමානයි. අධ්‍යාපනය සඳහා විශාල ජාතික ධනස්කන්ධයක් වැය කිරීමේදී එහි ප්‍රතිලාභින් පෙරලා ජාතික ආර්ථිකයට දායක වනු ඇතැයි අපේක්ෂා කිරීම අතිශයින්ම සාධාරණය. නිවරදිය පවත්නා ජාතික ආර්ථික ප්‍රවාහනයේ ප්‍රවණතාව තත්ත්වයන් හේතුවෙන් රැකියා සොයාගැනීම අපහසු වූ තරඟකාරී එකක් වීම නිසා පාසල හෝ දෙමාපියන් ඒ පිළිබඳ අතිමහත් උනන්දුවක් දක්වනවාසේම ඒ නිවරදි කිරීමද අත්‍යවශ්‍යය. එසේ නොවන විට ඒ වැරදි ආකාරයකින් දරුවාට බලපෑම් කළ හැකිය. මූලික අධ්‍යාපනයේ සිටම වෘත්තීය ආකල්ප හා පෞරුෂය වර්ධන අවධානයට යොමු ඇතත් ඒ නිමාවැත්තේ ඉතා සියුම් හා සංවේදී ආකාරයටයි. ඒ නිසාම පුංචි පන්තිවලදී අපි වෘත්තීය මාවත් හෝ රැකියා ගවේෂණ ගැන කතා නොකරමු. එහෙත් රැකියා යන අරුතින් තොරව ඇඟට පතර නොදෙනි මේ ආකල්පමේ හුරුව ලබා දීමටද අධ්‍යාපනයේ පුළුල් ඉඩ ප්‍රස්ථා තිබේ. ඒ තිබිය යුත්තේ දරුවාගේ නිදහස් වර්ධනයට හානියක් නොවන පරිද්දෙනි. ළමයාගේ විභව්‍යතාවය හඳුනා ගැනීම මිස වැඩිහිටියාගේ මනදොල පෙරවීම සඳහා නිශ්චිත වෘත්තීය ඉලක්ක වෙත දැක්වීම වූ කලී අසාධාරණ ක්‍රියාවකි. ගිනස් බර්ග් ෆැන්ටසි අවධියේදී පෙන්වා දුන් පරිදිම වයස අවුරුදු 11ට වඩා අඩු දරුවා රැකියා පිළිබඳ ඇල්මක් ඇති කරගන්නේ ඔහුගේ චිත්‍ර ප්‍රීතිය ගෙන එන අධ්‍යක්ීම ආශ්‍රයෙනී. කඩයක් දමා ගැනීමේ කේක් චොක්ලට් හෝ පැණි රස කෑම තමාට පහසුවෙන් ලබාගත හැකියි සිතන ළමාවිය සුන්දර සිතවිල්ල එම ෆැන්ටසි කොටසකි. මේ පසු බොහෝ විට වෙනස් වේ. ඒ තෝරා ගැනීම කැමැත්තයි වර්ධවා ගනිමින් එකී විභවිතාවට ඉනිමම් බැඳීම නොකළ යුත්තකි. එහෙත් ළමාවියදී දෙමාපියන්ගේ ආකල්පවල බලපෑම ළමයාට තදින්ම බලපාන බැව් ඇන් රෝවිසින් වෘත්තීය මාර්ගෝපදේශන පිළිබඳ අදහස් දක්වමින් සනාථ කර තිබේ. එබැවින් ළමයාගේ වටපිටාව හා ඔහු ඇසුරු කරන සමාජයේ බලපෑම ඉතා තීරණාත්මක සාධකයක් වෙයි. මේ තත්ත්වය නිසා වෘත්තීය මාර්ගෝපදේශන එකතරම් වැදගත් වූද ඒහා ගනුදෙනු කළ යුත්තේ ඉතාම සංවේදී ආකාරයට. වනාන්තරවල වටිනාකම අවධාරණය කළ අපි පසුගිය කාලේ නිමක් ඉඩක් නැතිව රුක් රෝපණය ගැන උනන්දු වෙමු. ක්ෂණික ප්‍රතිඵල හා වර්ධනය ගැන අවධානය යොමු කරමින් වනවගා කළෙමු. ෆයිනස් ඉපිල් හෝ වෙනත් විදේශ ගස් තොග ගණනේ වැවිමු. යහපත් ආදර්ශණින් කලන මුදු එහි දිගු කාලීන ප්‍රතිඵල බෙහෙවින් හානි කර බව පෙනෙන විට පමා වූ වැඩි විය හැකිය. මේවා යහපත් අත්දැකීම්යි කෙනෙකුට කිව හැකිය. වනවගා සම්බන්ධයෙන් නම් අවම වශයෙන් අපට අත්හදා බැලීම් කළ හැක. එහෙත් ළමයින් සම්බන්ධව එබඳු අත්හදා කිරීමේ හැකියාවක් අපට නැත. මෙම කරුණ නිසා වටිනාකමින් කොතරම් ඉහළ තැනක තිබුණේ වීන මුදු වෘත්තීය මාර්ගෝපදේශන අධ්‍යාපනය ගැන කතා කළ යුත්තේ පරිස්සමිනි. අධ්‍යාපනයේ විෂය නිර්දේශය තුළ ශිෂ්‍යයාට නිවැරදි ආකල්ප හා පුරුදු සම්ප්‍රේෂණය කළ හැකි අන්තර්ගතයන් අපමණය. එහෙත් ඒ අවබෝධ කරගත යුත්තේ ගුරුවරයා විසින් මිස ළමයා නොවේ. යථාර්ථවාදී සැබෑ ලෝකය හා ළමයාගේ පරිකල්පනීය සිහින ලෝකය අතර පරතරය පියවිය යුත්තක් නොවේ. ළමයාට ලෝකය දකින්නට ඉඩහුරා නොදුන්නාට අවුලක් නැති නමුත් එහි සරණට මඟ කියා දිය යුතුය. එහිලා අනාගතයේ යම් දිනක ඔබ කවරෙකු වන්නේදයි තියා එනම් ප්‍රාථමික පන්තිවල සිට කියා දිය යුතු නොවේ. අත්හදා බැලීම් අවදීදී වැඩ ලෝකයේ විනිවිද දකින්නට ඉඩ සලසා දිය හැකිය. එහිදී වුව ඔහුට වෙනස් වන්නට ඇති ඉඩකඩ ඇහිරිය යුතු නොවේ. දෙමාපියන් හා වැඩිහිටියන් සම්බන්ධයෙන් සලකා බැලීමේදී ඉතා කුඩා අවදී සිට රැකියා ඉලක්ක කරගෙන අධ්‍යාපනයේ දිය යුතුයි කියන විශ්වාසය කරන පිරිසක් සිටින අතර එහි සපුරාම අනෙක් පාර්ශ්වයේ නියෝජනය කරන පිරිසක්ද සිටිති. ඔවුන් කියන්නේ
अब मे तत्टावे कौरत् मग पेन नवेकिया सबकी ओन मग पेन पुलवा धीमा संधान कलायुनी आ कलपह परसरी समग निवृद्धि वेडन दिदमी एतुले निवृद्धि मावत गमन कलाविय हकिय नोयसे नम सत्य वशेन्म अहमुअ्लिस इबे मे कियन वृद्ध सार्थक पेमीनियाविय हकिय नमुद देंदन अमतक नकुलित वेदगत्म करुणक्वन्नी एसे अहमुलिस वेडेनेट तरम इडक मे परसरी नति भवय ए अतिशय तर्गकारीय जनाकीर्णय कोतनकहो नवटे निवृद्धि तनक पतितवन्नट एल्लेक्मेन्म जावि अग्दाविसय ए औपपातिक जनित वेयै अपेक्षा करन्नेनम एबदु वासनावक्किन विश्वास तबन्ना अविश्वास करन्नट अपट उगन्वा तिबे एबविन पटंगत्ते कोतनिंद मेन्म गमन करन्ने कोतनिंद यन्न अद दवसे उगुत युतय।